හරි වාඩි. ආ පුතේ කවද්ද ආවේ? ඊයේ ආවේ මාමේ. එන්න වාඩි වෙන්න. සීයා අසනීප වෙලා හිටියා කො දැන් සනීපේ? 100ට? ආ ඔව් මාමේ. පොඩි බඩ කැක්කුමක් තිබුණේ මේ. දැන් නෑ ඒක හොඳයි හැබැයි. බඩේ අමාරුව? සීයා කොහොම වෙලා කොනේ හිටියේ? පුතා සාත්තු රජ්‍යයේ හිටියා කියලා මූ කිව්වේ? ආ ඔව් මාමේ. මං ගියා විතරයි 100ට හොඳ වුණා. දැන් අර්ශද් සමහරව එහෙම සනීපද? කාගේද? පුතාගේ. මගේ? ලැජ්ජ වෙන්න එපා. මගෙන්ම තමයි මූ රුපියල් 20,000ක් ඉල්ලන් ගියේ. පුතාගේ පස්ස පැත්ත ඔපරේෂන් කරන්නයි කියලා. ආ දැන් නෑ ඒක නම් දැන් පොඩ්ඩක් අඩුයි මාමේ. මං මේ පුතාට කියන්නමයි හිටියේ. ඔය පොලිසි ගානේ යන වැඩ වලට මූ එක්කන් යන්න එපා. අපේ පවුලටත් හරි නෑනේ පුතේ ඒක. පොලිසි? ඔව් ඊයේ පුතා බීලා වෙලා ඉවරලා අත තියන්න ගියේ මූනේ. පාන්දර 4 ගෙදර එනකොට. ආ හරි මාමේ හරි හරි. කෝ නෝනා? නෝනත් එක්කන් එන්න බෑ. නෝනා? කාගේ නෝනද? කාගේ නෝනද අහන්නේ? පුතාගේ. ඇයි ගිය සතියේ පැනලා ගිහිල්ලා කසාද බැන්දයි කිව්වේ? ඒ වුණාට පුතාට තිබ්බේ බඳින්න කලින් ගෙයක් දොරක් හදාගෙන පිළිවෙලක් වෙන්න. එක ගෙදර ඉන්නකොට කොහොමත් ප්‍රශ්න නේ පුතේ. ලේලිට නැන්දම්ම සෙට් වෙන්නේ නෑ, නැන්දම්මට ලේලි සෙට් වෙන්නේ නෑ. මොන වුණත් මං පුතාට ගරු කරනවා. ගොළු ළමයෙක් කසාද බැන්ද එකට. අද කාලේ කොල්ලෝ එහෙම අඩුපාඩුවක් තියෙන ළමයි කසාද බඳින්නේ නෑනේ පුතේ. ඒ අතින් පුතා හරි උසස් ළමයෙක්. මං ඒකට පුතාට ගරු කරනවා. මාමේ මට මේ පොඩි කෝල් එකක් තියෙනවා අරන් එන්නද එළි ගිහිල්ලා? ආ හරි හරි පුතේ කෝල් එක අරන් එන්න. ෂකි පොඩ්ඩක් වරින්කෝ. හරි. උනේ බලවර තාත්තා කියන්නේ? අනේ මං දෙන්නම් කට වහන් හිටපන් ඈ උඹ කට ඔල්ලන් නම් එපා මං උඹට පස්සේ විස්තර ඔක්කොම කියන්නේ. පුතේ මේ තේ ටික අරන් පලයන් අර ළමයිට. අර තේ බීපන් මං ටක් ගාලා කඩේට ගිහිල්ලා එන්න. නෑ කී ඔය කියන්න බෑ. කෝ මේ අවිෂ්කයා? මූ පේන්න නෑනේ. ඔය හරි හිටියේ මං බලපන් ටොයිලට් එකට ගියාද කියලා. ඒ? උඹ කොහෙන්ද මෙතෙන්ට ආවේ? මං මේ කාමරේ හිටියේ. උඹ මං විහිළුවකට ගත්තා ටොයිලට් එක ඇතුළට රචින දාන්නේ. ඌරුවා. යසයි තොට. ඔහොම ගහලා මදි. හලෝ.